ඔබ දන්නවා. ඔබට ඔහොම ඉන්න බෑනේ. ඔබ දන්නවනේ ඔබගේ ආච්චි අම්මා වයසට ගියයි කියලා. තරුණ කාලේ හිටපු කෙල්ලෙක් නේ. ලෑස්ති වෙන්න පින්වතුනි. ඔහේ නිකන් හිටපු මිනිස්සු මතකද පුංචි කාලේ අපේ අම්මලා අපිට කියනවා. දැන් මහන්සි වුණොත් පස්සේ සැප විඳින්න පුළුවන් කියලා. අපිට ඉගෙන ගන්න කියන්නේ නේද? දැන් මහන්සි වුණොත් පස්සේ සැප විඳින්න පුළුවන්. දැන් සැප විඳින්න ගියොත් එහෙම පස්සේ මහන්සි වෙන්න තමයි වෙන්නේ කියලා. එහෙම කිය කියා පින්වතුනි රෑ එළි වෙනකන් නිදි මරුව මරුව අපි ලව්ව මක් කරගත්තා. පාඩම් කරව ගත්තා. ඒ අම්මලා දැකපු දේ. දැන් අපි ඊට වඩා විශේෂ දෙයක් දකින්න නිසානේ කියන්නේ. ඒකමයි කරන්න තියෙන්නේ. දැන් අත හෙලෙව්වොත් පස්සේ කට හොලවන්න පුළුවන් කියලා ගමේ කියන්නේ. ඒ කියන්නේ දැන් මහන්සි වෙලා වැඩ කළොත් පස්සේ කන්න පුළුවන් කියලා. මේ තරුණ ජීවිතේ පිටත ඔබට දෙයක් වෙන්න කලින් මොනවා හරි කරගන්න. මාන වෙන්න එන්න ඕනේ නෑ. සම්මා ආජීවයෙන් ජීවිතය ගන්න. ඒ කියන්නේ ඔබගේ හිතට පීඩාවක් එනකොට පින්වතුනි පීඩාව එන්නේ තණ්හාව නිසා කියලා හිතලා පින්වතුනි අවිද්‍යාව දුරු කරගන්න. ඒ පීඩාවට ඒකෙන් නිදහස් වෙන්න දේවල් කරන්න යන්නේ නැතුව ඔබගේ අනාගතය ගැන පොඩ්ඩක් හිතන්න. ඔබගේ පුංචි එකත් ඔතනට එන නිසායි පින්වතුනි අපි කියන්නේ දවසින් දවස බලන්න අවුරුද්දක් ගියන්නේ. මතකද ගිය අවුරුද්දේ? ශ්‍රාවක අධිෂ්ඨානය එහෙම කරලා අපි පුංචි දහම් කරුණක් එහෙම කතා කරලා අපි අවුරුද්ද පටන් ගත්තා. හෙට ආයි ඒක කරන්න තියෙනව නේද? අවුරුද්දක් කාලයක් ගත වුණා. ඒ අවුරුද්ද ඇතුලේ පින්වතුනි අපි අපේ හිටපු කී දෙනෙක් මලාද? අපිත් එක්ක මේ සහසම්බන්ධ වෙලා කටයුතු කරපු කී දෙනෙකුට පින්වතුනි අනතුරු වුණා. කී දෙනෙක් මැරෙන්නේ නැද්ද පින්වතුනි? අපි දන්නේ බොහොම සුළු පිරිසක් ගැන. ඊළඟ අවුරුද්ද ඉවර වෙනකොට තමයි ඔය පුටුවේ ඔබ නෑ. අවුරුද්දේ දානේ. ඔබගේ චැප්ටර් එකත් ක්ලෝස් වෙලා. අපි ධෛර්යය කරගෙන යනවා දිගටම. එක දවසක් එනවා මේ පුටුවේ මේ ගුරු හාමුදුරුවෝ නෑ. නමුත් තව ගුරු හාමුදුරුවෝ කෙනෙක් එනවා බුද්ධ ශාසනයට අපලයක් වෙන්නේ නෑ. ඒ ගුරු හාමුදුරුවෝ ඇවිල්ලා ඔබට උදව් කරයි මේ ගුරු හාමුදුරුවෝ මේ වැඩේ කරගත්ත නැත්තම් මොකක් වෙනවද? මේ ගුරු හාමුදුරුවන්ගේ චැප්ටර් එකත් ක්ලෝස්. මොනවද පින්වතුනි ඔබ පිළිමයක් එහෙම හදාගෙන මල් තිබ්බ කියලා මට ඇති පළක් තියෙනවද? මං මගේ වැඩේ කරගත්තේ නැත්තම්. ඔබ වැඩේ ඔය කරගත්තේ නැත්තම් පින්වතුනි ඔබගේ චැප්ටර් එක ක්ලෝස්. කවුරුත් එන්නේ නෑනේ එතනින් එහාට කාටවත් බෑනේ දන්නේ නෑනේ මොකද්ද කරන්න පුළුවන් කියලා..